හලෝ කොහොමද ඉතින් හැමෝටම මේ පෝස්ට් සිටි එක, මේ පෝස්ට් සිටි එක ලස්සනයි. පෝස්ට් සිටි එකේ ලස්සනයි. ඉතින් ඒ ඇතුළ වටපිටාව හරි සුන්දරයි. මේ පෝස්ට් සිටි එකේ පැත්ත ඕගොල්ලන්ටත් යන්න ඔයගොල්ලොත් යන්න බලන්න පෝස්ට් සිටි එක කොහොමද කියලා. ඉතින් මේ පෝස්ට් සිටි එකේ ගොඩාක් දේවල් නිಷ್කලංකයි, මනස නිදහස් වෙනවා, ලස්සනයි, මාර ලස්සනයි. ඉතින් ඒ පෝස්ට් සිටි එක ගියාම මට ගියාම ආයෙ එන්න හිතුන්නේ නෑ. යාළුවනේ ඒ හින්දා ලස්සනයි, ඔයගොල්ලොනුත් ගිහිල්ලා බලන්න. ඒ පෝස්ට් සිටි එක තිබ්බේ කොහොමද, කොයි විදිහටද ලස්සනට මල් වගාව, මල් වගා කරලා තියෙනවා. ඒවා බලනකොට හරි සුන්දරයි. ඒ වටපිටාව ඒවා හදලා තියෙන විදිය ඇත්තටම හරි සුන්දරයි. ඒ පැත්තේ වෙන එහි පිළිගන්න විදිය, ඒ පැති වල ඒ කට්ටිය ඔක්කොම ලස්සන වටපිටාව හරි මල්, ඒ තියෙන මල් ඔය යන පාර හදලා තියෙන විදිය ලස්සනට කොච්චර වියදමක් දරලා තිබුණත් ඒ ලස්සන වටපිටාව හදලා තියෙන විදිය ලස්සනයි. මිනිස්සුන්ට ඇවිදින්නද, මනසට ඇවිදින්න කරන්න ඔයගොල්ලොනුත් ගිහිල්ලා මාර සුන්දරයි, මාර ලස්සනයි. බලන්න, මේ බලලා සුන්දර අත්විඳින්න. ඉතින් බලන්න අපි වීඩියෝ එකකින් තවත් වීඩියෝ එකකින් අපි එන්නම්. ඔක්කොමලාට ජය වේවා.